චණ්ඩාශෝක ධර්මාශෝකුනේ බණහලා. එහෙමයි. ලේතැවරුණු කඩුව බිම දාලා අඟුලිමාලට සව්කෙලසුන් නැසලා මහරහත් භාවයට පත් වෙන්න පුළුවන්කම ලැබුණේ බණහපු නිසා. සියල්ල අහිමි වූ පටාචාරාවට සදාකාලිකව නිවී ගියපු කාන්තාවක් බවට පත් වෙන්න පුළුවන්කම ලැබුණේ බණහපු නිසා. බණ කියන එක හොඳයිනේ. බණ අහන එකත් හොඳයිනේ. ඒතර ඔබ වහන්සේට මේ දෙස් විදෙස් ලෝකේ බෞද්ධයන්ට මේ ධර්මයේ තුලින් ආමන්ත්‍රණය කරන්න අවස්ථාවක් ලැබුණා. ඉතින් ඔබ වහන්සේ ඒ වාග්යවන්තේ වාසනා ගුණය ගැන ඔබ වහන්සේගේ කියවීම කොහොමද? ඔබ වහන්සේ කොහොමද ඒක දකින්නේ? බණ කියන එක හාමුදුරුවන්ට අරුමයක් නෙමෙයිනේ. හාමුදුරුවෝ ඉන්නෙම බණ කියන්නේ. 2014 තමයි ඉස්සරලම් බණක් කිව්වේ. ඒ කියන්නේ ප්‍රසිද්ධියේ බණක් කියලා කිව්වේ 2014. එතකොට මම දැන් අවුරුදු 11ක් විතර බණ ධර්මදේශනා වලට සම්බන්ධ වෙනවා. ඒක අර සාමාන්‍ය අපේ පන්සල් වල හාමුදුරුවෝ කරන විදිහමයිනේ. ඒක අරුමයක් මැජික් එකක් නේ. මේ ඇවිල්ලා ආරාධනා කරොත් බණට යනවා. ඒක මගෙත් ඕක තමයි වෙන්නේ. ආරාධනා කරපුවාම බණට යනවා. ඔය මම ඔය විශ්වවිද්‍යාල අධ්‍යාපන කටයුතු ඉවර වෙලා මාස කිහිපයක් පන්සලේ ඉන්නකොට මම හිතන්නේ අහලත් ඇති හාමුදුරුවෝ ජාතික රූපවාහිනියේ පොඩි වැඩසටහනකට ඇවිල්ලා අපේ අසංකයි අපේ අයියාගේ සම්බන්ධකම් වලට පොඩි වොයිස් කට්ටයක් ගත්තා. ඒක අහලා තමයි එයා කිව්වේ සම්මාදිට්ඨියට ගිහින් බණක් කියවන්න ඕන කියලා. ඒක ඒ කියන්නේ කලිමුත් මම බණ කිව්වා. ඔව්. හැබැයි මට ඔය මේ සෝෂල් මීඩියා පරිශීලනය පිළිබඳ මට ලොකු අවබෝධයකුත් නැහැ. අවබෝධය තිබ්බත් සෝෂල් මීඩියා ගැන අවබෝධය නැති කෙනෙක් හොයාගන්න බැරි තරම් තිබ්බත් ඒක ලොකු අර සමහරු තියෙනවා යන්න තැන වීඩියෝ කරනවා යන්න තැන ෆොටෝ ගහනවා. දැන් බණකට යනවා ෆොටෝ එකක්ද. එහෙම එකක් මගේ තිබෙන්නේ නැහැ. එතකොට ඒ හින්දාම වෙන්න සහ ඊට කලින් ওই විවිධ මාධ්‍යවල ධර්මදේශනා වලට ආරාධනා කරා. අපි මේ කැලේ කොලේ මේ පන්සලේ බොහොම හාමුදුරන්ට පේනවානේ. අපේ සද්ද නැවතුනොත් ඇහෙන්නේ කුරුල්ලොන්ගේ සද්ද විතරයි. තාම රමණීය නිස්කලංක පරිසරයක්. බොහොම නිස්කලංක තැනක් රජ කාලේ ඉඳන්. මෙතන බොහොම නිදහසේ හිටියේ. පන්සලකට ඊටාම සුදුසු තැනක්. ඔව් රහතන් වහන්සේලා වැඩ හිටු භූමියක්. ඉතින් අපේ ලොකු හාමුදුරුවොත් එහෙමයි ඒ ගුරු